හායි හායි ගයිස්, අද ආවේ වෙනස් විදිහේ පුංචි කතාවක් කියන්න. ඇත්තටම මම දැන් ටික කාලෙකට කලින් පොඩි ස්මෝල් බිස්නස් එකක් විදිහට ආටිෆිෂල් ෆ්ලවර් හදන්න පටන් ගත්තා. ඉතින් මං හදන ෆ්ලවර් බොකීස් වල ෆොටෝස් අරගෙන මම ඒවා ෂෙයා කරනවා. එහෙම ෂෙයා කරපු ෆොටෝස් දැකලා මාත් එක්ක ට්‍රේනින් ආපු මගේ යාළුවෙක් ඒක දැකලා මාව රෙකමන්ඩ් කරලා තිබුණා ඉසුරු මල්ලිට. ඉසුරු මල්ලි තමා මට මේ ඕඩර් එක දුන්නේ. අපි හදන සාමාන්‍ය මල් වලට වඩා ලොකු සයිස් එකෙන් මල්ලිට මල් ටික ඕන වුණා. එයාට මල් 60ක් ඕන වුණා. මේ මල්ලිගේ ඕඩර් එකට හදපු මල් ටික තමා මේ ඔයාලට දැන් පේන්නේ. මේ මල් ටික හැදුවේ ඇත්තටම ලස්සන වැඩකට. කියපු ගමන් ආස හිතෙන වැඩක් නිසා මං ඕඩර් එක බාර අරගෙන මට පුළුවන් උපරිමයෙන් මං ඒ මල් ටික හැදුවා. බලන්නකෝ ඒ මල් වලින් දැන් හදලා තියෙන්නේ මොකද්ද කියලා. ඇත්තටම ඒක හරි ලස්සන වැඩක්. මේකේ තියෙන්නේ මගේ මල් කියලා දැනෙනකොට මට ඇත්තටම හරිම සතුටුයි. ඔයගොල්ලොත් අනුරාධපුරේ නම් මේ එක්ස්පීරියන්ස් එක මග ඇර ගන්න එපා. යට තියෙනවා මල්ලිගේ පේජ් එකේ නම මැජිකල් මූව්මන්ට් ඩෙකෝ. මෙන්න මේ කන්ටැක්ට් නම්බර් එකට දැන්ම කෝල් කරලා ඔයගොල්ලොන්ගෙත් ලස්සන දවස තවත් ලස්සන කරගන්න දැන්ම කන්ටැක්ට් කරගන්න..